කොහොමද ඔයාලට කැම්පස් එකට උසස් අධ්‍යාපනයට යන දරුවෝ වෙනුවෙන්ම සංවිධානය කරපු සම්මන්ත්‍රණ මාලාවේ දෙවන අදියර අවසන් කරන විභාගය පසුගියදා පැවැත්වුණා. අපේ සම්මන්ත්‍රණ මාලාවේ හැම ලෙසන් එකක්ම මුල ඉඳන් පිළිවෙලට ෆලෝ කරගෙන ආපු දරුවෝ හැමෝම එක්සැමිනේෂන් එකේ ලකුණු 90ට වඩා ස්කෝර් කරලා තියෙනවා. ඒ කියන්නේ දරුවෝ මේ වෙනකොට යාළගේ හයි එඩියුකේෂන් වල ඉංග්‍රීසි ෆවුන්ඩේෂන් එක හදාගෙන ඉවරයි. යාළට බය නැතුව යාළගේ ඩිග්‍රීස් ඩිප්ලෝමාස් රීඩ් කරන්න පුළුවන් වගේම යාළට ඉස්සරහට ඉංග්‍රීසි ඉගෙන ගනිද්දී ඩිප්ලෝමා එකක් කරද්දී ඉංග්‍රීසි ෆවුන්ඩේෂන් එක හයියට එයාලා මේ වෙනකොට හදාගෙන ඉවරයි. ඉතින් ඔයා තවමත් ඔයාගේ කැම්පස් එකේ හයි ස්ටඩීස් වල ඉංග්‍රීසි වල ස්ට්‍රගල් කරනවා නම් ඔයා වෙනුවෙන්ම අපි අලුතෙන් නැවත ආරම්භ කරනවා මාස 3ක් පුරාවට විහිදී යන සම්මන්ත්‍රණ මාලාවක්. ජූලි 16 ඒ කියන්නේ මේ ඉරිදා උදේ 10:30ට පළවෙනි දේශනය දෙනවා. ඒ සම්මන්ත්‍රණ මාලාවට ඔයාට ලියාපදිංචි වෙන්න පුළුවන් ඔයා ඉංග්‍රීසි ස්ට්‍රෙස් එකක ඉන්නවා නම්. Right? So we invite you to join the new seminar series which will be started from 16th July onwards. Right? Okay, so join us. Please eliminate your English stress. This is the most comfortable zone for building your foundation in English. Right? Okay. Stay safe. Goodbye.